ආයුබෝවන් ආයුෂ බොහෝ වේවා. බොහෝ දෙනා ආහාරයට ගැනීමට අකමැති pathola වල ඇති ඖෂධීය ගුණය ගැනයි අද මයුර ලංකා තුරුවර්ණ තුලින් මා කතා කරන්නේ. Subscribe now and press the bell icon. Never miss an update. pathola හරිම ගුණදායක ආහාරයක්. බොහෝ දෙනා pathola ආහාරයට ගැනීමට තරම් කැමැත්තක් දක්වන්නේ නැහැ. ඒ මන්ද කිව්වොත් pathola තරම් රසයෙන් ඉහළ මට්ටමක නැති නිසාවෙන්. ඒත් මේ pathola ගෘහණියන්ගේ දක්ෂතාවය මත නොයෙකුත් ආකාරයෙන් රස කර උයා ගැනීමට පුළුවන්. pathola ව්‍යංජනයක්, pathola හින්දල, pathola සම්බල් මේ ආදී වශයෙන් සාදාගෙන ආහාරයට ගන්න පුළුවන්. ඉතින් ඔබ ආහාරයට ගැනීමට අකමැති මේ pathola වල තිබෙන ගුණ දැනගත් විට ඔබ pathola ආහාරයට එකතු කර ගැනීමට දෙපාරක් නොසිතමි. pathola ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේ සහ දේශීය වෛද්‍ය විද්‍යාවේ ඖෂධීය වටිනාකමක් ඇති එලවළුවක්. මිනිස් ශරීරයට අවශ්‍ය කරන ඛනිජ ලවණ, විටමින්, කෙඳි pathola වල අඩංගු වෙනවා. මේ කැලරි අඩු එලවළු වර්ගයක්. pathola ග්‍රෑම් 100ක කාබෝහයිඩ්‍රේට් ග්‍රෑම් 3ක්ද, කෙඳි ග්‍රෑම් 1ක්ද, කැල්සියම් මිලිග්‍රෑම් 26ක්ද, යකඩ මිලිග්‍රෑම් 1ක්ද, ෆොස්ෆරස් මිලිග්‍රෑම් 20ක් සහ ජලය ග්‍රෑම් 25ක් අඩංගු වෙනවා. ඒ සමගම මැග්නීසියම්, මැංගනීස්, යකඩ, කැල්සියම්, පොටෑසියම්, අයඩින් සහ විටමින් A, විටමින් B, විටමින් C සහ තවත් විටමින් වර්ග බොහෝමයක් pathola වල අඩංගු වෙනවා. pathola ආහාරයට ගැනීමට වයස් භේදයක් අවශ්‍ය වන්නේ නැහැ. මේ ඕනෑම මට්ටමේ කෙනෙකුට ආහාරයට ගන්න පුළුවන්. විශේෂයෙන්ම දියවැඩියාව සහ හෘද රෝග තිබෙන පුද්ගලයින්ට pathola ඉතාමත් ගුණදායක ආහාරයක්. ඒ වගේම සිරුරේ ප්‍රතිශක්තිකරණ වර්ධනයටත් බොහොම අගනා එළවළුවක්. ඊට අමතරව තවත් බොහෝ ගුණයන් pathola ආහාරයට ගැනීමෙන් අපට ලබා ගන්නට පුළුවන්. උණ රෝගීන්ට pathola ආහාරයට ගැනීම ගුණදායක වනවා. මෙම pathola වැලේ කොළ තම්බා බීමද ශරීරයේ බොහෝ රෝග සුවපත් කිරීමට හැකියාවක් තිබෙන බව සඳහන් වනවා. pathola මගින් ශරීරයේ විෂ මර්ධනය කිරීමටත් හැකියාවක් තිබෙනවා. ආහාර ජීර්ණ ක්‍රියාවලියද ක්‍රමවත් කරවනවා pathola ආහාරයට ගැනීමෙන්. pathola ග්‍රෑම් 100ක 95%ක්ම අඩංගු වන්නේ ජලයයි. මෙමගින් සිරුරට අවශ්‍ය ජලය ප්‍රමාණයද ලබා ගන්නට පුළුවන්. ඒ වගේම සිරුරේ උෂ්ණය අධික බව මගහරවා සිරුර සිසිල් කිරීමේ හැකියාවක්ද pathola වල තිබෙනවා. තවද pathola වල අඩංගු කෙඳි නිසා මලබද්ධය දුරු කරවනවා. මුත්‍රා පිටවීමද ක්‍රමවත් කරවනවා. pathola වල අඩංගු අයඩින් මගින් ශරීරයේ මස් පිඩු පෙරලීම මගහරවනවා. මේ සෙම් රෝගයේ ඇති පුද්ගලයන්ටද ගුණදායක එළවළුවක්. අවසාන වශයෙන් කියන්නට ඕන මෙම pathola ආහාරයට ගැනීමෙන් වකුගඩු, අක්මාව සහ පෙනහළු වල ඇතිවන විෂ බැහැර කිරීමේ හැකියාවක්ද තිබෙනවා. pathola ප්‍රතිඔක්සිකාරක අඩංගු එළවළුවක් වශයෙන්ද සඳහන් වනවා. ඒ වගේම pathola අර්ශස් රෝගීන්ට වඩාත් ගුණදායක එළවළුවක් බව කිව යුතුය. මම දැන් ඔබට මෙම තිරය සටහන් කරනවා pathola සම්බලක් සාදා ගන්න ආකාරය. ඉතින් ශරීරයේ ඕනෑම රෝගයකට ගුණ දෙන pathola වල මෙපමණ ගුණයක් තියෙයි කියලා ඔබ මේ වෙනකනුත් දැන සිටියේ නැතුව ඇති. එහෙමනම් හැමදාමත් මගේ වීඩියෝ නරඹන ඔයාලට ගොඩාක් ස්තුතියි. තෙරුවන් සරණයි.